හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. lesson number 56. 56 වෙනි පාඩමෙන් අද මම ඔයාලව හම්බෙන්න ආව යාළුවනේ තවත් අලුත් කොටසක් අරගෙන. මම ඉංග්‍රීසි YouTube නාලිකාව. හොඳයි. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ let කියන පදයේ භාවිතය. let කියන පදයේ භාවිතය. අපි සමහර අවස්ථාවල let us let me ඔය විදිහට let කියන පදේ විවිධාකාර වලින් පාවිච්චි කරනවා. මෙන්න මේ let කියන පදය කොහොමද අපි නිවැරදිව ඉංග්‍රීසි වලදී පාවිච්චි කරන්න කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. හොඳයි. මාව subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. මම ඉංග්‍රීසි YouTube නාලිකාව. හොඳයි. යාළුවනේ මෙන්න මේ let's කියන එක අපි let's කියලා පාවිච්චි කරද්දී මේක විශේෂ වාක්‍ය රටාවක් විදිහට තමයි යොදාගන්නේ. let කියන එක හැදිලා තියෙන්නේ let කියන එකයි let කියන ඉඩ දෙනවා. let කියන පදයේ ක්‍රියාපදයක් විශේෂයෙන් තනියම ගත්තොත් මේ let කියන පදේ යාළුවනේ තේරුම තමයි ඉඩ දෙනවා. let කියන ක්‍රියාපදයේ තේරුම ඉඩ දෙනවා. එතකොට let කියලා තමයි ක්‍රියාපදයේ අතීත සහ බේස් ෆෝම් එක අතීතයේ සහ past participle ෆෝම් එකේ ඉන්නේ letමයි. මෙතනදී let කියන ක්‍රියාපදයේ සමග us කියන්නේ අපිට කියන සර්වනාමය us we කියන අපි කියන සර්වනාමයේ ස්වරූපයක්. අපිට us කියලා තමයි තේරුම එන්නේ. එතකොට සරලව තේරුම ගත්තොත් let us අපිට ඉඩ දෙන්න. නමුත් මේ දෙකේ එකතු විදිහට අපි යොදා ගන්නවා let's කියන එක යොදාගත්තාම යාළුවනේ ඒක යොදාගන්නේ අපි කරමු වගේ අර්ථයකින්. අපි යම්කිසි දෙයක් කරමු. let's go කියන එක තේරුම තමයි යාළුවනේ අපි යමු. let's go. දැන් යන්න ඉඩ දෙන්න කියන එක නෙමෙයි මෙතනදී අපි පාවිච්චි උදාහරණය එහෙම නැත්නම් ඒ උදාහරණ let's go කියන උදාහරණයේදී යන්න ඉඩ දෙන්න නෙමෙයි. නමුත් යමු කියලා සජෙෂන් එකක්. මාත් එක්ක අපි කිහිප දෙනෙක් යමු. let's go. හොඳයි. අපි බලමු මේ උදාහරණ කිහිපය. let's go to Colombo. go to Colombo. go to Colombo කියවම කොළඹට. එතකොට let's කියන පදේ ඉස්සරහට දැම්මාම අපිට තේරුම වෙනවා let's go to Colombo කියන්නේ අපි කොළඹ යමු. හොඳයි. ඊළඟට let's play cricket. අපි ක්‍රිකට් සෙල්ලම් කරමු. අර වගේමයි. play cricket. let's play cricket. let's buy a book. අපි පොතක් මිලදී ගනිමු. let's buy a book. let's not buy a book. ඔය විදිහට අපිට not කියන පදේ නැති වෙන අර්ථය එකතු කරගෙන අපිට වාක්‍ය නැති වෙන අර්ථයෙන් දක්වන්නත් පුළුවන්. අපි පොතක් මිලදී ගන්න නැතුව එමු. let's not buy a book. දැන් අපිට කියන්න ඕන නම් අපි කොළඹ යන්න නැතුව එමු. කොහොමද අපි කියන්නේ? let's not go to Colombo. let's not play cricket. අපි ක්‍රිකට් සෙල්ලම් කරන්න නැතුව එමු. let's not play cricket. let's not buy a book. අපි පොතක් මිලදී ගන්න නැතුව එමු. පොතක් මිලදී නොගන්න. මෙතනදී යාළුවනේ මතක තියාගන්න let's කියන වාක්‍ය රටාවක් විශේෂ වාක්‍ය රටාවක් විදිහට තමයි එතකොට let's කියන එක පාවිච්චි වෙන්නේ. let's කියන වාක්‍ය රටාව. ඒ වගේම මෙතනදී ක්‍රියාපදය බේස් ෆෝම් එකෙන් යෙදෙනවා let's වලින් පස්සේ. අපි පොතක් මිලදී ගමු. let's buy a book. buy කියන එක ක්‍රියාපදයේ බේස් ෆෝම් එක. මූලික ස්වරූපය විදිහට තමයි ක්‍රියාපදයේ යෙදিলা තියෙන්නේ. හොඳයි. ඊළඟට යාළුවනේ මෙන්න මේ let කියන එක අපිට පුළුවන් යම්කිසි දෙයකට ඉඩ දෙන්න. යම්කිසි දෙයක් කරන්න ඉඩ දෙන්න. මේ කියන්නේ මෙතනදී අපි යම්කිසි දෙයකට permission ඉල්ලනවා. අවසර ඉල්ලනවා. request එකක් විදිහට අපිට let කියන එක යොදා ගන්න පුළුවන්. අපි බලමු උදාහරණය let us read the book. මෙතනදී හොඳට මතක තියාගන්න let's කියලා එකතු කරපු එක. let apostrophe s let apostrophe කියන සංකේතය දැක්කම let's කියන ලියදී මේ don't කියලා ලියදී පාවිච්චි කරන මේ සංකේතය එතනදී එහෙම කෙටි කරපු එක නෙමෙයි අපි මෙතනදී යොදා ගන්න. එතකොට අපිට මෙතනදී let us වෙනුවට let's කියන එක අපි මෙතනදී යොදාගන්නේ නැහැ. හොඳයි. let us read the book. තේරුම තමයි යාළුවනේ. එතකොට අපිට මේකේදී තේරුම අපිට පොත කියවන්න ඉඩ දෙන්න. let us read the book. read the book. පොත කියවනවා. let us ඉඩ දෙන්න. අපි මේ request එක ඉල්ලීමක් කරනවා. අපිට පොත කියවන්න ඉඩ දෙන්න. ඊළඟට දෙවෙනි එක let me do it. මට එය කරන්න ඉඩ දෙන්න. me කියන්නේ මට මම. ඒකට මෙතනදී ක්‍රියාව කරන්න යන්නේ මම. ඒතකොට මේකට මට ඉඩ දෙන්න. let me do it. මට කරන්න ඉඩ දෙන්න. මතක තියාගන්න යාළුවනේ මෙතනදී
කරන්න ඉඩ දෙන්න කරන්න තුර 2 යෙදෙන්නේ නැහැ. එහෙම කරන්න කියවන්න යන්න කියලා යෙදුනට 2 කියන නිපාතය යෙදෙන්නේ නැහැ. let Sunil go home. සුනිල්ට ගෙදර යන්න ඉඩ යන්න දෙන්න. සුනිල්ට ගෙදර යන්න දෙන්න. අපි අවසරයක් permission එකක් කියලානවා request එකක්. ඉඩ දෙන්න. ඒ වගේ යාළුවනේ අපිට පුළුවන් මෙන්න මේ කියන රික්වෙස්ට් එකට පස්සෙන් එහෙම නැත්නම් ඉස්සරහින් වුණත් කමන්නේ. ප්ලීස් කියන එක එකතු කරත් අපිට පුළුවන් මේක තවදුරටත් හම්බ නැත්නම් ගෞරවයෙන් ඉල්ලන රික්වෙස්ට් එකක්. කරුණා කරලා let me talk to Nimal please. කරුණා කරලා මට නිමල්ට කතා කරන්න දෙන්න. let me talk to Nimal. මට කතා කරන්න ඉඩ දෙන්න නිමල්ට. please. ප්ලීස් කෙන එකෙන් අපි යොදා ගන්නවා. එතනදී කරුණා කරලා කියන අර්ථය. අපි ඒක යටහත් පහත් වෙලෙනවා. let me talk to Nimal please. ඒ වගේම අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් යාළුවනේ ප්ලීස් කියන එක ඉස්සරහට දාලා please let me talk to Nimal. please let me talk to Nimal. හොඳයි. ඒ විදිහට අපිට ප්ලීස් කියන එක යොදා ගත්තාම තවදුරටත් මේ ඉල්ලීම ගරුත්වයෙන් ඉල්ලන ඉල්ලීම බවට පත් කරගන්න පුළුවන්. let us see the book please. let me do it please. let's go home please. ඒ වගේ කියන්නත් පුළුවන් අපිට ඒ රික්වෙස්ට් එකේ ඉල්ලීම ප්ලීස් යොදාගෙන ඉදිරිපත් කරන්නත් පුළුවන්. ඒ වගේම යාළුවනේ අපිට මේකේ නැත්te අනාර්ථය එපා කියන එක යොදා ගන්නත් පුළුවන්. don't let him play in room. ඔහුට කාමරේ සෙල්ලම් කරන්න ඉඩ දෙන්න එපා. කාමරේ සෙල්ලම් කරන්න ඉඩ දෙන්න. let him අපි කිව්වොත් let him play in room. let him play in room කියලා කිව්වොත් කාමරයේ සෙල්ලම් කරන්න ඉඩ දෙන්න. don't let him play in room. කාමරේ සෙල්ලම් කරන්න ඉඩ දෙන්න එපා කියලායි එතනදී අපි ඉල්ලන්නේ. අපි ඒ ඉල්ලීම ඉල්ලනවා. කාමරේ සෙල්ලම් කරන්න ඉඩ දෙන්න එපා. එතනදී නැති අනාතේ තමයි එදලා තියෙන්නේ don't එක. එතනදිත් අපිට අවශ්‍ය නම් තවදුරටත් මේක අපි යටහත් පහත් කරන ඉල්ලීමක් වශයෙන් කරුණාකරලා ඉදිරිපත් කරන්න පුළුවන්. don't let him play in the room please. ඔහුට කරුණාකර කාමරේ සෙල්ලම් කරන්න ඉඩ දෙන්න එපා. ඔය විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. අපි තවදුරටත් මේ let ගැන තවදුරටත් අපි කතා කරමු යාළුවනේ. මේ වාක්‍ය බලන්න. let's let him prepare for the examination. හරිම ලේසි. මෙතනදී අපිට පේනවා let දෙකක් මේ දීලා තියෙනවා. හොඳයි. බලමු අපි වාක්‍යයේ තේරුම කොහොමද දෙන්නේ කියලා. for the examination. prepare for the examination. ඔන්න අපේ වාක්‍යාංශ කොටසක් වෙනවා මොකද්ද? විභාගය. examination කියන්නේ විභාගය. the examination විභාගය. prepare for the examination. prepare කියන්නේ සූදානම් වෙනවා. එතකොට ඔහු him ඔහුට විභාගය සඳහා සූදානම් වෙනවා. him let him prepare for the examination. ඔහුට විභාගය සඳහා සූදානම් වෙන්න ඉඩ ලබා දෙනවා. කවුද දැන් ඉඩ ලබා දෙන්නේ? let's. අපි ඔහුට ඉඩ ලබා දෙමු. let's let him prepare for the examination. ඔහුට විභාගයට සූදානම් වීමට අපි ඉඩ ලබා දෙමු. අපි කොහොමද මේ වාක්‍ය කියන්නේ? let's let him prepare for the examination. ඊළඟ වාක්‍යය යාළුවනේ my father let me play football. දැන් මෙතනදී තාත්තා කරපු දෙයක් මේ කියන්නේ. let කියන එකේ අපි කිව්වා let කියන එකේ ක්‍රියාපදේ let කියන ක්‍රියාපදේ අතීත කාලයත් letමයි. ඒ විදිහට ගත්තාම මේකේ තේරුම මොකද්ද? මගේ තාත්තා මට සෙල්ලම් කරන්න ඉඩ ලබා දුන්නා. මොනවද සෙල්ලම් කරන්න ඉඩ ලබා දුන්නේ? පාපන්දු. let me play football. මට පාපන්දු සෙල්ලම් කිරීමට ඉඩ ලබා දුන්නා. my father let me play football. හොඳයි. මේක අපි නැත්නම් අර්ථකථනයෙන් කියනවා යාළුවනේ my father let කියන ක්‍රියාපදේ අපි නැති යන අර්ථයට ගන්න ඕනේ. ක්‍රියාපදේ අපි දන්නවා අතීත කාලේ නැති යන පදයට අර්ථය යොදා ගන්නකොට didn't යොදා ගන්න පුළුවන් අපිට වාක්‍යයේ නැති යන අර්ථය දක්වන්න. ඒකට my father didn't let me play football. මගේ තාත්තා මට පාපන්දු කිරීමට ඉඩ ලබා දුන්නේ නැහැ. මට chance එකක් දුන්නේ නැහැ පාපන්දු ඉදිරි කරන්න. පාපන්දු සෙල්ලම් කරන්න ඉඩ ලබා දුන්නේ නැහැ. කොහොමද අපි කියන්නේ my father didn't let me play football. ඔන්න ඔය විදිහට අපිට let කියන එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපි පාවිච්චි කරා let us එහෙම නැත්නම් let me කියන එක පාවිච්චි කරා let him ඒ වගේ අපි යම් කිසි ඉල්ලීමක් යම් කිසි අවසර ලබා ගැනීමක් සඳහා අපි let පාවිච්චි කරා. ඊළඟට let's කියන එක පාවිච්චි කරමින් අපි දෙයක් කරමු. let's go let's learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගනිමු. ඔන්න ඔය විදිහට අපිට let's විශේෂ වාක්‍ය රටාවක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එහෙමනම් යාළුවනේ තවත් පාඩමකින් අපි ඉස්සරහින් හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාව. Thank you.